පස්සේ නම් ලොකු අයිඩියා එකක් තිබුණේ නැහැ සිලෙක්ට් කන්ට්‍රි එක මොකද්ද කියන එක. මට මේ වෙද්දි මගේ වීසා එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මගේ නම ෆර්නැන්ඩෝ ඇයිෂා මధుවන්ති. මම ඉන්නේ අලුත්ගම ඉඳලා. මට මේ ස්ටඩි වීසා ආයතනය ගැන දැනගන්න ලැබුණේ FB එකෙන්. ඊට පස්සේ මම මේක දෙන පස්සේ නම් ලොකු අයිඩියා එකක් තිබුණේ නැහැ සිලෙක්ට් කන්ට්‍රි එක මොකද්ද කියන එක. ඒකට මම දැන් ආවට පස්සේ මට හම්බුණා තීක්ෂණ සර්ව. තීක්ෂණ සර්ගේ යටතේ තමයි මං හැමදේම මේ ඇඩ්වයිස් ගත්තේ. තීක්ෂණ සර් තමයි මේ මට රෙකමන්ඩ් කරේ මෙහෙම හොඳයි රශියා හොඳයි අපි දාමු කියලා. අපි ඇප්ලයි කරනකොට ඕගස්ට් මැද වගේ තමයි අපි රශියා වලට ඇප්ලයි කරේ. දැන් මට මේ වෙද්දි මගේ වීසා එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට තීක්ෂණ සර්ගෙන් ලොකු සපෝට් එකක් හම්බුණා. ඉතින් මං තීක්ෂණ සර්ටත් thanks කරන ගමන් ඔයාලට කියන්නේ විදේශ රටකට ගිහින් ඔයගොල්ලන්ගේ සිහිනය සැබෑ කරගන්න ස්ටඩි ඇඩ්වයිස් ආයතනයට එන්න. ඇත්තටම එයාලගේ ලොකු සපෝට් එකක් ඔයාලට ලැබෙනවා. Thank you.